අද අපි මේ SaleTV-ONE YouTube channel එකෙන් කතා කරන්නේ ඔබගේ වාහනය හරියටම full service එකක් කරගන්නේ කොහොමද කියලා. ඒ වගේම තමයි අද අපේ මේ වීඩියෝ එක අලුතින් වාහනයක් ගන්න හිතන් ඉන්න කෙනෙක්ට වගේම ළඟදි වාහනයක් ගත්ත කෙනෙක්ටත් ගොඩක් වැදගත් වෙයි කියලා අපි හිතනවා. එම නිසා වීඩියෝ අවසාන වෙනතෙක් අපිත් එක්ක රැඳී සිටින්න. වාහනයක් full service කිරීමේදී ඉතා වැදගත් වන කාරණා කීපයක් තිබෙනවා. ඒ අතරින් ප්‍රධානම දෙයක් තමයි ඔබ ධාවනය කරන වාහනය කිලෝමීටර් 5000කට සැරයක් full service එකක් කරන්නට ඕනේ. ගොඩක් අය අතර වැරදි මතයක් තිබෙනවා වාහනේ සර්විස් එකට අරන් ගිහිල්ලා තෙල් මාරු කරලා සියදුපුවාම වාහනේ සර්විස් වෙනවා කියලා. නමුත් ඒ නෙමේ වාහනයක් සර්විස් කළ යුතු හරිම විදිය. අපි එහෙනම් ඒ සලකා බලමු පියවර වශයෙන්. පළමු පියවර වශයෙන් වාහනයක ඇති ප්‍රධානම අංගයක් ගැන අපි කතා කරමු. ක්ලීනින් සිස්ටම් එක. එලා ක්ලීනින් සිස්ටම් එකට අදාළ වන ෆිල්ටර් එක සුද්ධ කරන්නට ඕනේ. බැරි වෙලා හරි බ්ලොක් වෙලා තිබෙනවා නම්, කළු පාට වෙලා වගේ තිබෙනවා නම් සර්විස් එකේදී හයි ප්‍රෙෂර් එයාර් එක මගින් ක්ලීන් කරන්නට ඕනේ. මොකද එන්ජින් එක බැරි වෙලා හරි බ්ලොක් වෙලා තිබුණොත් එන්ජින් එකට ගන්න එයාර් ප්‍රමාණය අඩු වෙනවා. එමගින් වැඩිපුර ඉන්ධන දහනයක් සිද්ධ වෙන්නත් පුළුවන්. ඒ වගේම තමයි ආයු කාලයටත් බලපානවා. ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි කැබින් ෆිල්ටර් එක කියලා කියන්නේ. එයාර් ෆිල්ටර් එක හා සමානවම දුවිලි අංශු කාබන් අංශු තැන්පත් වෙලා බ්ලොක් වෙන්නට පුළුවන්. සාමාන්‍යයෙන් සර්විස් ටීම් එකකදී සර්විස් වාර 3කට වගේ රීප්ලේස් කරනවා නම් තමයි ගොඩක්ම හොඳ වෙන්නේ. දෙවෙනි පියවර වශයෙන් අපි කතා කරන්නේ ඔබගේ වාහනය සර්විස් කිරීමේදී අවධානයෙන් ලක් කළ යුතු තවත් වැදගත් වූ කාරණාවක් පිළිබඳව. ඒ තමයි වාහනයේ ප්‍රධානතම පද්ධතියක් වන බ්‍රේක් පද්ධතියට අදාළ වන බ්‍රේක් ඔයිල් එක සම්බන්ධව. සාමාන්‍යයෙන් බ්‍රේක් ඔයිල් එක කිලෝමීටර් 40000ක් ඇතුළත මාරු කළ යුතුයි. එසේ නොකළොත් බ්‍රේක් ඔයිල් එක අවර්ණ වෙලා ගුණාත්මක බව අඩු වෙන්නට තියෙන සම්භාවිතාව වැඩි. ඒකෙන් වන හානිය විදියට ගත්තාම වාහනයක තිබෙන ඇන්ටිලොක් බ්‍රේක් සිස්ටම් එකට අදාළ වන ප්‍රෙෂර් ඇකියුමුලේටර් එක ඇතුළත තිබෙන උපාංගවලට එයින් හානිය සිදු වෙන්නට පුළුවන්. ඒ වගේම තමයි ඔබගේ අවධානයට මම තවත් පුංචි කරුණක් ඉදිරිපත් කරන්නම්. ඒ තමයි බ්‍රේක් ඔයිල් දාන රිසර්ව් ටැංක් එකේ කැප් එකේ යූස් කරන්නට ඕන බ්‍රේක් ඔයිල් එක මොකක්ද කියලා පැහැදිලිව සඳහන් වෙනවා. මේ පිළිබඳවත් අවධානය ලක් කිරීමෙන් ඔබ පත්වන අපහසුතාව වලින් මගහර ගැනීමට පුළුවන් වෙයි. ඒ වගේම තමයි තවත් වැදගත්ම දෙයක් තමයි වාහනයක තිබෙන කූලින් සිස්ටම් එක කියලා කියන්නේ. එන්ජින් බ්ලොක් එකේ රේඩියේටර් එකේ ඇතුළත නිපද වෙන පුංචි මලකඩ මේ කූලින් සිස්ටම් එක හරහා අවම කරනවා. ඒ වගේම එන්ජිමක් රත් වෙන්නට තියෙන කාලයද අවම කරනවා. එම නිසා ඔබගේ වාහනයට කූලන්ට් භාවිතා කිරීම වඩාත් යෝග්‍ය වෙනවා. අපි බලමු වාහනයක් සර්විස් කිරීමේදී තවත් වැදගත් වන අවධානය ලක් කළ යුතු කාරණාවක් පිළිබඳව විමසා බලා. මේ දේ නම් ඔටෝ ගියර් මෝටර රථ තියෙන ඔබට තමයි ඉතාමත් වැදගත් වෙන්නේ. ඒ තමයි ඔටෝ ගියර් බොක්ස් එකක් සහිත මෝටර රථයක කිලෝමීටර් 40000ක් ඇතුළත ඔටෝ ට්‍රාන්ස්මිෂන් ඔයිල් එක නම් මාරු කරගත යුතුයි. ගොඩක් වෙලාවට නිෂ්පාදකයා නිර්දේශ කරන ලද ඔටෝ ට්‍රාන්ස්මිෂන් ඔයිල් එක භාවිතා කිරීම ඉතාමත් යෝග්‍ය වෙනවා. ඒ වගේම තමයි වාහනයක් සර්විස් කිරීමේදී අවධානය ලක් කළ යුතු තවත් කාරණාවක් තිබෙනවා. ගොඩක් දෙනෙක් මේ නම් අතපසු කරගන්න කාරණාවක්. ඒ තමයි වාහනයේ රෝද ගලවලා බ්‍රේක් පැඩල් වල තත්ත්වය වගේම සම්පූර්ණ බ්‍රේක් සිස්ටම් එකේම තත්ත්වය බලා ගන්නට ඕනේ. බ්‍රේක් පෑඩ් මාරු කිරීමට අවශ්‍ය නම් මාරු කරගත යුතුමයි. ඒ වගේම තමයි ඩිස්ක් බ්‍රේක් නම් පින් ටික ග්‍රීස් කරගන්න නම් අමතක කරන්න එපා. ඒ වගේම තමයි තවත් වැදගත් වූ කාරණාවක් වන්නේ වාහනයේ සස්පෙන්ෂන් පද්ධතිය තමයි. ඇත්ත වශයෙන්ම කිව්වොත් වාහනයක සස්පෙන්ෂන් පද්ධතිය සම්පූර්ණයෙන්ම තත්ත්ව පරීක්ෂාවට ලක් කරගත යුතුයි. මොකද සස්පෙන්ෂන් වලට අදාළව බෝල ජොයින් බුෂ් මවුන්ට් තත්ත්ව පරීක්ෂා කරගත යුතුයි. ඒ වගේම තමයි සස්පෙන්ෂන් වලට අදාළ වන ඉස්සරහා CV බූට් රැක් එකද බූට් ෂොක් බූට් වගේම
ඒ හැම දෙයක්ම හොඳින් චෙක් කර ගැනීමට නම් අමතක නොකළ යුතුයි. ඒවා මාරු කිරීමට අවශ්‍ය නම් මාරු කරගත යුතුයි. මොකද දූවිලි වලින් වැලි වලින් වන හානිය වළක්වා ගැනීමට මේ අනිවාර්යයෙන්ම හොඳින් තිබිය යුතුයි. ඒ වගේම තවත් අවධානයට ලක් කළ යුතු කාරණාවක් තමයි වාහනේ ඔයිල් ලීක් පිළිබඳව විමසා බැලීම. වාහනේ හේදීමට උඩට ගන්න අවස්ථාවේදී ඔබට මේ චෙක් කර ගැනීමට පුළුවන්. බැරි වෙලා හරි ඔයිල් ලීක් තියෙනවා නම් අදාළ රිපෙයාර් කටයුතු කර ගැනීමටත් අතවසු නොකළ යුතුයි. ඒකෙන් ඔබගේ වාහනයට වන හානිය වළක්වා ගැනීමට පුළුවන්. ඒ වගේම තවත් වැදගත් වූ කාරණාවක් තමයි එන්ජින් මවුන්ට් කියලා කියන්නේ. ඔබ සර්විස් එකකදී එන්ජින් මවුන්ට් එක චෙක් කරගත යුතුයි. ඒ වගේම තමයි එන්ජින් මවුන්ට් කැඩිලා හරි ක්‍රැක් වෙලා හරි තිබ්බොත් එන්ජින් වයිබ්‍රේෂන් එකක් වෙන්නට පුළුවන්. ඒ නිසා එන්ජින් මවුන්ට් චෙක් කරගත යුතුයි අනිවාර්යයෙන්ම. ඒ වගේම තමයි තවත් වැදගත්ම දෙයක් පිළිබඳව අවධානයට ලක් කිරීමට මම ඔබට කැමතියි. ඒ තමයි සාමාන්‍යයෙන් එන්ජින් එකක් කිලෝමීටර් 35,000 40,000ක් වගේ දිව්වට පස්සේ ටියුන් අප් එකක් කරගැනීමට වග බලාගත යුතුයි. මේ ඉතා සුවිශේෂී කාරණාවක් වෙනවා. ඒ වගේම තමයි ඔබට තවත් පුංචි කාරණාවක් අවසාන වශයෙන් මට කිව යුතුයි. මෙයත් ඔබ වැඩි අවධානයට ලක් නොකරන කාරණාවක්. සර්විස් එකකදී වාහනයේ රෝද මාරු කර ගැනීමට වග බලාගත යුතුයි. ඒ කියන්නේ වාහනයේ ඉදිරිපස රෝද පිටුපස රෝද ඉදිරිපසටත් මාරු කරගත යුතුයි. එමගින් රෝදවල ඉහළ ගුණාත්මක බවක් ආරක්ෂා කර ගැනීමට වැදගත් වෙනවා. නමුත් මෙහිදී පිටුපස රෝද හොඳ ගුණාත්මක තත්ත්වයෙන් නොමැති නම් පිටුපස රෝද ඉදිරිපසට නොදැමිය යුතුයි. මොකද පිටුපස රෝද ඉදිරිපසට දැමීම නිසා නිතර වාහනේ හැරවීමේදී ඉදිරිපස රෝද තමයි භාවිතා වෙන්නේ. එම නිසා ඉදිරිපස රෝද හොඳ තත්ත්වයේ තිබීම ඉතා වැදගත් වෙනවා. ඒ වගේම තමයි රෝද පැත්තක් ගෙවී ඇතනම් සස්පෙන්ෂන් වල ගැටලුවක් විය හැකි බැවින් වීල් එලයින්මන්ට් එකක් කර ගැනීමට මෙහිදී ඔබ අවධානයට ලක් කළ යුතුයි. වාහනයක් සර්විස් එකක සේදීමේදී තවත් වැදගත් වෙන කාරණාවන් කීපයක් පිළිබඳව මේ වීඩියෝ එකෙන් කතා කරලම මේ වීඩියෝ එක ඉවර කරන්න. ඒ තමයි අලුතින් එන වාහනවල ඉලෙක්ට්‍රික් පද්ධතියට එන වයර්, බ්‍රේක් පෑඩ් වල සෙන්සර් යටින් තිබිය හැකියි. එම නිසා ඒවා පරිස්සම් කර ගැනීමට ඔබගේ වාහනය සර්විස් කිරීමේදී වග බලාගත යුතුයි. ඉන්පසුව ඔබට පුළුවන් වාහනේ ඉන්ටීරියර් ක්ලීන් කරලා ඩෑෂ්බෝඩ් එකේ ඉඳලා හොඳින් ක්ලීන් කරලා වාහනේ සර්විස් එක ඉවර කරන්නට. අද අපි මේ SaleTV-ONE YouTube channel එකකින් ඔබ වෙත ගෙන ආවේ කොහොමද නිවැරදිව පියවර වශයෙන් ඔබගේ වාහනේ සර්විස් කරන්න කියලා. ඒ වගේම තමයි ඔබට සර්විස් එක තුලදී මගහැරෙන පුංචි කරුණු කිහිපයක් පිළිබඳව අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරා. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අපගේ SaleTV-ONE YouTube channel එක subscribe කරලා යන්න අමතක කරන්න එපා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනකන් අදට අපි සමු ගන්නවා.